අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ PDF එකක් එඩිට් කරන හැටි. ඒ කියන්නේ PDF එකක් අපිට ඕන ෆෝමැට් එකකින් අවුට්පුට් එකක් විදිහට ගන්න හැටි ඔන්ලයින් සයිට් එකක් ගැන. ඒකට අපි යන්න ඕනේ මේ සයිට් එකට www.ilovepdf.com. දැන් මම මෙතන ගිහින් ඉන්නේ සයිට් එකට. මෙතන තියෙනවා අපිට PDF එකක් එඩිට් කරගන්න ඕන හැම විදිහකටම වගේ කරගන්න පුළුවන් මෙතනින්. ඒ කියන්නේ මේක ෆ්‍රී දෙන්නේ. දැන් මං ඔයාලට PDF එකක් Word එකට එඩිට් කරලා පෙන්නන්නම්. මෙතනින් යන්න ඕනේ. ඊට පස්සේ PDF file එක සිලෙක්ට් කරන්න ඕනේ. හරි, අපි මෙතනින් PDF එකක් දෙමු. ඊට පස්සේ convert to Word. ඊට පස්සේ download Word. එතකොට මෙතනින් ඩවුන්ලෝඩ් වෙනවා. අපිට කෙලින්ම ඕපන් කරගන්න පුළුවන්. දැන් මෙතන මට ඕන එකක් එඩිට් කරගන්න පුළුවන්. ආයෙ මේකෙන්ම පුළුවන් අපිට PDF බලන්න මෙතන ගොඩාක් තියෙනවා ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් PDF, compare, organization, sign, Word එක PDF කරන්නත් පුළුවන්. ඒක නම් කෙලින්ම පුළුවන්. මෙතන ගොඩක් දේවල් තියෙනවා. මේක හරිම ලේසි. මේක මේ ෆ්‍රී දෙන සයිට් එකක්. ඒ නිසා ඔයාලට වැදගත් වෙයි කියලා මම හිතනවා. Thank you. එහෙනම් channel එක අනිවාර්යයෙන් subscribe කරන්න. අපි මේ වගේ ටයිපින් වලට ලේසි වන ඕන වෙන දේවල් තියෙන වීඩියෝ ටිකක් ඉස්සරහට මං අරන් එන්නම්. ඒක නිසා අනිවාර්යෙන් channel එක subscribe කරලා තියන්න. Thank you.